मम ये गायना कले सार्गम गीत कोटसा ओगोलो मेवेन कोट बिलावल रागे काफी रागे भैरवी रागे भूपाली रागे वगे राग गणनावक मेवेन कोट ओगोलो इगनगन तीयना ए निसा ए रागवल सार्गम गीत गायना कर लेती अद मम मे गायना कले यमन रागे सार्गम गीते स्थाय कोटसा අපි සර්ගම් ගීත කියන්නේ දුවේ පුතේ ස්වරවලින් පමණක් රචනා වෙච්ච ගීත විශේෂයකට මේවට ಭಾರತೀಯ සංගීතයේ ස්වර මාලිකා කියලාත් හඳුන්වනවා මේ ස්වර මාලිකා එහෙම නැත්නම් මේ සර්ගම් ගීත ගායනය ಭಾರತೀಯ සංගීතයේ හදාරන ආధుනිකයෙකුටත් ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා මේ සර්ගම් ගීත ගායනයේ තුලින් රාග ඥානය ස්වර ඥානය ඊළඟට මේ රාගී ඉදිරි පියවරවල් इसरहट तीन मध्यलय गीत तानालंकार स्वराभ्यास गायना किरीमटत इतामत प्रयोजनवत्तिनो मे सर्गम गीत गायने पुहुनु मे अदमम मे गायना करपु सर्गम गीते उगलांट दक्नट लबिन विशेषम लक्षणे तमय दुवे पुते मे सर्गम गीते तीव्र मास्वर येदिला तीयनो तीव्र मास्वर येदिला तीयनो उगलांट हय एकोलहा विषय निर्देशे तीव्र मध्यमे सहितव हंबवेन एकम रागयात् तीव्र मध्यमे हंबवेन पलवेनिम रागयात् मे यमन रागे अद अपे पाडम यमन रागे सर्गम गीत मध्यलय गीत तानालंकार गायना किरीम एतकोट अपे मे निपुणतावे तम्मै दुवे पुते अद रागधारी संगीतेट अदालव අධ්‍යයනය කළ ගායන හැකියා ප්‍රදර්ශනය කිරීම මේ රාගයේ හැදෑරීමෙන් ඔගලන්ට ලැබෙන ඉගෙනීම් ඵලය තමයි යමන් රාගයේ සර්ගම් ගීතය මදලය ගීතය සහ තානාලංකාර ගායනා කිරීමේ හැකියාව ලැබීම තමයි මේ පාඩමින් අපි බලාපොරොත්තු වෙන අරමුණ හොඳයි දුවේ පුතේ අපි ඊළඟට බලමු මේ යමන් රාගයේ राग विस्तर मे राग विस्तर की वचने मीट कालिंग हम वेला तीनवे अभी मीट कालिंग हदारपू राग वेदी तो राग विस्तर की धनवाला दी यमन रागे मुलिम तीनवा मेलय कल्याण कियला मेलय कल्याण कियला तीनवा एक वेपुते दोलो मीट कालिंग हदारपू राग वल बिलावल रागे मेलय बिलावल माय काफी रागे मेले काफी माय भैरवी रागे मेले भैरवी माय है बै मे यमन रागे मेलय कल्याण देंग मे यमन रागे मेलय कल्याण की वम उगलांट मताक्वेन वैती कल्याण मेले निपदुनु तवत रागे मेवेन कोट उगलो इगनगन वैती मुकादे रागे भूपाली रागे भूपाली रागे मेलय कल्याण දැන් දුවේ පුතේ ඔගලන්ට මේ රාග ගායනයේට වගේම දැන් විභාගයකට පෙනී හිටිනකොට කෙටි ප්‍රශ්න වලට උත්තර ලියන්න එහෙමත් වෙනවානේ. ඉතින් එතකොට මේ රාග විස්තර ඔගලන්ට හරි වැදගත් වෙනවා. රාග විස්තර පාඩම් කරනකොට දුවේ පුතේ දැන් ලේසියෙන් මතක තියාගන්න පුළුවන් බිලාවල් මේලේ බිලාවල්මයි කාෆි මේලේ කාෆිමයි බෛරවි මේලේ බෛරවිමයි මේ යමන් සහ භූපාලි කියන රාග දෙකේම මේලය कल्याण दैंग उगलांट केटी लिखित प्रश्न कटे हिम अहान पुलवां कल्याण मेले उपदीन राग देखा नाम करांग हे मनता यमन सह भूपालिकेन राग यान्ही मेले कुमाग्द कि वहाम मुदट मतक त्यागन दुवे पुते निर्देशे तियन कल्याण मेले उपदीन
राग देख तमाय यमन सह भूपाली अनेक राग वल रागे नमीम तम मेल हे उन्दीर तमाय यमन रागे मेले गन धन गणतीन देवाल ईलंगट अभी बलम पुते मे यमन रागे आरोहण अवरोहण गन दमे रागे आरोहण अवरोहणे शुद्ध स्वर सप्तक यट तीव्र मध्यमेकन स्वरे एकतुवेलातीयन द्वे पुते ओगोलो अहलतीन विधिहट तीव्र मध्यमे हंड शुद्ध मध्यमे हंडट वडा अडुद वेडिद वेडी तीव्र मध्यमे हंड वेडी श्रुति भागे किं हंड इहलाय दें अपि वायलिन वादने करन कोटे हेम दें हिम एंगिल तीयला शुद्ध मध्यमे तिब्बट पास्से एंगिल चुट्टक उस्सला तीयला अपि इहलिन तीयनो तीव्र मध्यमे वादने करन ए कियन्ने हंड टिक इहलट यानो दें मे स्वरपूर्वाद्य भाण्डयक गत्तोत् शुद्ध मध्यमेयि पंचमेयि अतर तीयन कलुपाट की एक एहेम नैत्तं यतुर अपि कियन्ने तीव्र मा स्वरे कियला दें अपि गायना करला बलमु मे शुद्ध मध्यमे तीव्र मध्यमे हांडे वेनस मम उगलंट गायला पेन्नन्नं दुवे पुते मेक अवबोध करगन्न सारे गामा ए ओगलंट सुपुरुदु शुद्धमा अंदद सारे गामा अन्न तीव्र मध्यमे मंग आय सर गायन्नं मे मध्यम देखे हांडेहि वेनस पोड्डक होंदट अहुंकन देन्न सारे गामा शुद्धमा सारे गामा तीव्रमा मंग हितन दूला पुतालट शुद्ध मध्यमे तीव्र मध्यमे हांड पहदिलिव अवबोध वेन्नैती कियला දැන් අපි මේ යමන් රාගේ ආරෝහණ අවරෝහණ ගයන්න පුරුදු වෙමු දුවේ පුතේ මම එක සැරයක් ඔයගලන්ට ගායනය කරලා පෙන්නන්නම් ඊට පස්සේ මම හාමෝනියම් එක වාදනය කරනකොට ඔයගලන්ටත් පුළුවන් මාත් එක්කලා යමන් රාගේ ආරෝහණ අවරෝහණ ගයන්න පුහුණු වෙන්න पारक गायन नंग सारे गामा पाधा नीसा सानीधा पा मागारे सा දැන් ඔන්න ඔයගලන්ටත් මාත් එක්ක ආරෝහණ අවරෝහණ ගයන්න පුහුණු වෙන්න පුළුවන්. මම ස්වර කොටසක් ගයලා හාමෝනියම් එක වාදනය කරන්නේ ඒ ඔයගලන්ට ගයන්න. ඔයගලුනුත් මාත් එක්කම යමන් රාගේ ආරෝහණ අවරෝහණ ගයන්න පුහුණු වෙමු. සාරේගාමා ගයන්න දුවේ පුතේ
හොඳයි. දැන් අපි අර ස්වර කොටසක් නැතුව සම්පූර්ණ ආරෝහණයම එක සැරයක් ගයමු. මම ගැයුවට පස්සේ දූල පුතාලත් ගයන්න. හොඳයි දුවේ පුතේ ඔන්න දැන් මම වාදනය කරනවා ඕගොල්ලන් ආරෝහණ අවරෝහණ එකවරක් ගායනා කරමු හොඳට ආරෝහණ අවරෝහණ ගයන්න පුහුණු වුණාට පස්සේ චුට්ටක් වේගෙන් ආරෝහණ අවරෝහණ ගැයියොත් ඒක අපේ ගායනාවේ ඉදිරි පියවර වලට ගොඩක් පහසු වෙනවා. දැන් අපි සරේ ගම පදනි සනිදා පමගරෙසා අනේ ආකාරයෙන් ක්‍රමක්‍රමයෙන් වේගය වැඩි කරලා ටිකක් වේගෙන් ආරෝහණ අවරෝහණ ගයන්න පුහුණු වෙන්න. සරේ ගම පදනි සනිදා පමගරෙසා ඔය ආකාරයෙන්. හොඳයි දුවේ පුතේ ඊළඟට අපි බලමු මේ රාගයේ වාදී ස්වරය සහ සංවාදී ස්වරය ගැන අපි ටිකක් කතා කරමු. මොකද්ද දුවේ පුතේ රාගයක වාදී ස්වරය කියන්නේ? වාදී ස්වරය කියන්නේ වැඩි වාර ගානක් යෙදෙන ස්වරය. රාගයේ පුරාවටම වැඩි වාර ගානක් යෙදෙන ස්වරයට අපි කියනවා වාදී ස්වරය කියලා. එහෙම නැත්නම් වැඩිපුරම යෙදෙන ස්වරය කියලා කියන්නේ වාදී ස්වරයටයි. දැන් මේ රාගයේ වාදී ස්වරය වෙලා තියෙන්නේ ගාන්ධාරය. ගාන්ධාරය තමයි මේ රාගයේ වාදී ස්වරය කියලා හඳුන්වන්නේ. එතකොට මේ වාදී ස්වරය වැඩි වාර ගානක් රාගයක යෙදෙනවා කියන එකට දැන් අපි දුවේ පුතේ රාගවල මේ ආලාප ගායනා කරනවනේ. ආලාප ගායනා කරන අවස්ථාවල් වලදී මේ ගාන්ධාරේ නිතර නිතර පාවිච්චි වෙනවා. ඒ වගේම තමයි ඔය ගාන්ධාරේ නවතිනවා අපි. ඒක එහෙම නැත්නම් අපි කියනවා මේක මේ විශ්‍රාන්ති වෙනවායි කියලා. ගාන්ධාරේ විශ්‍රාන්ති වෙනවා. ටිකක් වෙලා රැඳිලා ඉඳලා තමයි අපි ඊළඟ ස්වරයට යන්නේ. මම ඔයගලන්ට පුංචි ආලාප ඛණ්ඩයක් ගායලා පෙන්නන්නම්. මම මේ කියපු දේවල් මේ ආලාප ගායනයේදී වාදී ස්වරයට සිද්ධ වෙනවද කියලා ඕගොල්ලෝ අහගෙන ඉන්න බලන්න. සා කියනකොට ගාන්ධාරවේ ඒ කියපු ආලාප කෙටි ආලාප ඛණ්ඩේ ගාස්වරේ නිතර නිතර ඇහුණා. අනිත් එක අපි ගාස්වරේ ගොඩක් වෙලාවට නැවතිලා තමයි ගායනා කළේ. ඉතින් ඒ නිසා තමයි මේ රාගයේ වාදී ස්වරය ගාන්ධාරේ කියලා අපි හඳුන්වන්නේ. අනිත් අපි කියනවා මේ ගාන්ධාරේ විශ්‍රාන්ති වෙනවයි කියලත් කියනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි දුවේ පුතේ වාදී ස්වරය ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඔගොල්ලෝ දන්නවා රාගයක වැඩිපුරම යෙදෙන ස්වරය වාදී ස්වරය වෙනකොට ඊළඟට වැඩිපුරම යෙදෙන ස්වරය තමයි සංවාදී ස්වරය වන්නේ. එතකොට මේ රාගයේ සංවාදී ස්වරය නිෂාදය. මුඛ්‍ය අංගය
नेरे गा अन्नवादी सोरे आई आवने गा सोरे अपने वते नो गा सोरे मितन दित किया वे नो नेरे गा रे सा पामा गा रे सा मैं मुख्य अंगे की लगी अने रागे वैडिपुरम येदेन स्वर खंडे मुख्य अंगय मुख्य अंगे के लकियाने अतः गायन समय रात्रि प्रथम प्रहारे मी आकारें तमाय दुए पुते मी रागे राग विस्तर तंदहान वेन्ने ईलंगटे दुए पुते अपी राग या गायना करन कोटे ये रागे वैडिपुरम येदेन हे मने तंग वैडिपुर बावितावे न स्वर संगति टिकाक गायना कला हम इतरी रागे गायना किरीमत तानालंकार गायना किरीमत स्वराभ्यास गायने किरीमत मध्यलय गायना करन पहासुएनो तो कुट अपि दान्नवा मे स्वर कांड नितर नितर मे रागे ये देनो तो मे स्वर वल हांड नेतुन सर्याक एकम गायना करन ये हांड पीलिबंद होंद अवबोधयक ओगलंट लबेनो अपि मे यमन रागे वैडिपुरमे येदेन स्वर संगति टिक गायना करमु दुए पोते ओगलंट दैन मे पेन्न तियेनवा स्वर संगति टिक मम गायन्नम मम गायुवट पासे स्वर संगति टिक दूला पुतालत अरा पिसर गायु वागे मम गायुवट पासे अहगन स्वर संगति टिक गायमु नेरे गारे सा ओन दूला पुताल गायन्न नीदने रे सा नेरे गामा अंतिम स्वर संगति पंचमे अटाई ऋषम उडिंग सलकुनाक दालती है अभी ये संकेत दाणिपुते पंचमे सीट ऋषंभे दक्वा हंड नुकड़वा एन कील तम ये संकेत वदरती पारे सा पारी सा संगत यमन रागे वैडिपुरम नितर यदेन स्वर संगतिया ईलंगट दुएपुते देंग अपीट यमन रागे आरोहण अवरोहण गायन पुलवांग ईलंगट अपी देंग वादी सांगवादी गेन दान्नवा इतकोट स्वर यदेन आकारे पिलिबंद पोडी अवबोधय तीयेनो नितर नितर यदेन स्वर सांगति गेन दान्नवा अपी देंग यमन रागे सर्गम गीतय गायमु दुए पुते मम पेलिय पेलिय गायना करला ओगलंटत गायन्न अवस्थाव देन्ना निधा पा मा पा गा मा पा पा मा गा रे सा रे गा रे गा मा पा दा पा मा गा रे सा ने रे गा मा पा दा ने सा रे सा ने दा पा मा गा मा नी दा पा मा पा गा मा पा ओंदाय दुए पुते मम देंग पेलिये पेलिये ओगलंट गायला पेन्नन्नं ओगलुनुत मात एक्कला गायन्न
අපි එතනට නිකන් තව පාරක් ගයමු නීධා පමා පගමා පා පමා ගරේ සරේ ගරේ ගමා පාධා පමා ගරේ ගරේ සා නේරේ ගමා පාධා නීස රේස නීධා පමා ගමා මාතෙකම දූලා පුතාලත් එක සැරයක් ගයමු නීධා පමා පගමා පා පමා ගරේ සරේ ගරේ ගමා පාදා පමා ගරේ ගරේ සා නේරේ ගමා පාදා නී සරේ සා නීධා පමා ගමා නීධා පමා පගමා පා දැන් අපි බලමු දුවේ පුතේ මේ සර්ගම් ගීතේ අන්තරා කොටස ගායනා කරමු අපි සර්ත් එක්කලා මම එකපාරක් ගායනා කරන්නම් ඊට පස්සේ මං දූලා පුතාලට පේලිය පේලිය ගයන්න කියලා දෙන්නම් ගා ගා පා දා පා සා සා නේ රේ ගා රේ සා නී දා පා ගා ගා පා දා පා සා හොඳයි ඔන්න මම දැන් පේලිය පේලිය ගයනවා ඕගලන්ටත් ගයන්න එක අවස්ථාවක් දෙනවා ගා ගා පා දා පා සා සා නේ රේ ගා රේ සා නේ දා පා ගා රේ සා නේ දා පා නී දා පා මා ගා රේ සා Nere ga ma pa da ni sa re sa ni da pa ma ga ma ni da pa ma pa ga ma pa. Antima peliye dula putala sarayak gayanna. හොඳයි අපි අන්තරා ගයමු ගා ගා පා දා පා සා සා නේ රේ ගා රේ සා නී දා පා ගා රේ සා නී දා පා නී දා පා මා ගා රේ සා නේ රේ ගා මා පා දා නී සා රේ සා නී දා පා මා ගා මා නී දා පා මා පා ගා මා පා හොඳයි දුවේ පුතේ එහෙනම් අපි සර්ගම් ගීතේ ගායනා කරපු නිසා අපි ඊළඟට බලමු යමන් රාගේ මධ්‍ය ලය ගීතය. දැන් ඔයගලන්ට පේන්න තියෙනවා යමන් රාගේ මධ්‍ය ලය ගීතය. දැන් මේ දුවේ පුතේ බලන්න මේ ස්වර ප්‍රස්ථාරය දිහා දැක්කහම අර අපි සර්ගම් ගීතේ ගායනා කරපු සමහර ස්වර කණ්ඩ ඒ ආකාරයෙන්ම මේකෙත් මෙම ගීතෙත් සදාහන් වෙලා තියෙනවා. ඉතින් එතකොට සර්ගම් ගීත ගායනයේ පුහුණු වුණාම මේ මැදලය ගීත ගායනය කරන්න පහසුවක් වෙනවා. ඉතින් ඒ නිසා මම හිතනවා දූලා පුතාලට මේකේ ස්වර ප්‍රස්ථාරයේ ගායනා කරගන්න උත්සාහ කරොත් පුළුවන්. අපි ඒ නිසා මේ ගීතයේ වචන ටික ගායනා කරන්න බලමු.
අපි මේ ගීතේ පුතේ සර්ගම් ගීතේ වගේම තාලය තමයි ත්‍රිතාලය මේ යමන් රාගේ මැදලයි ගීතේ භාවිතා වෙන තාලය ත්‍රිතාලය අපි අමිල සර්ට කියමු ත්‍රිතාලයේ ටේකාව එකපාරක් වාදනය කරලා පෙන්වන්න කියලා මම ඊළඟ සැරේ මේ ගීතය ත්‍රිතාලයේ කොයි ස්ථානෙන්ද පටන් ගන්න කියන එක මම පටන් අරගෙන තුලපු තාලයට පෙන්වන්න සර් එකපාරක් අපිට ත්‍රිතාලයේ වාදනය කරලා පෙන්වන්නකෝ ත්‍රිතාලයේ වාදනය කරනවා මම ගීතේ පටන් ගන්න තින ස්ථානෙන් එහෙම නැත්නම් කාලි ස්ථානෙන් මම ගීතේ ආරම්භ කරලා පෙන්වනවා දින් දින් දා දා දින් දින් දා දා තින් තින් තා කියන විභාගයේදී තමයි අපි ගීතය ආරම්භ කරන්නේ ඊට පස්සේ ඒ කියන්නේ පියා කී නජරි යා කියනකොට තමයි සම්ස්ථානයට තබ්ලා එකේ අපි එන්නේ තව එකපාරක් බලමු ඔයගොල්ලෝ හොඳට බලන් ඉන්න සම් එක එනකොට අපි එන අකුරයි පටන් ගන්නකොට මම ගායනා කරන අකුරයි ස තබ්ලාවේ කොතනද ඉන්නේ කියලායි හිතනවා තාලේ ගැන අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. එහෙමනම් අමිල සර්ත් එක්කලා මම මැදලයි ගීතේ එකවරක් ගායනා කරලා පෙන්වන්නම් ඊට පස්සේ දූලපු තාලටත් ගයන්න අවස්ථාව ලබා දෙනවා. පියා කී නජරියා දුවේ පුතේ මම දැන් පේලිය පේලිය ගායනා කරන්නන් දූලා පුතාලත් මාත් එක්කලා මැදලයි ගීතේ ගායනය කරන්න පියා කී නජරියා ජාදුබරි පියා කී නජරියා ජා බර කියන තැන පොඩ්ඩක් ආයසරයක් ගායනා කරමු දුවේ පුතේ මොහලියෝ මන ප්‍රේම බර සරගම පාරේ ගාරේ සරසා දැන් අපි මුලින් ඉඳලා එක ස්වරේ ස්වරේ කියාගෙන ඇවිල්ලා මෙතනදී එක ළඟ ස්වර දෙක දෙක ගායනා කරන තැනක් නිසා තමයි මම ආපහු සරය දූලා පුතලට ඒක ගයන්න කිව්වේ මොහලියෝ මන ප්‍රේම බර හොඳයි ගයන්න බලන්න දුවේ පුතේ පියා කී නජරියා ජාදුබරි පියා කී නජරියා ජාදුබරි මොහලියෝ මන ප්‍රේම බර ඔන්න දැන් මං අන්තරා කොටස ගායනා කරන්න සූදානම් වෙන්නේ කාව නජතන ඔබ කරියේ ආලේ
जादूबरे मंगिताने दूला पुतालारत मातेकम मदेलाय गीते स्थाई अंतरा एक वारा गायना करन पुलुआ होदाय पिया की नजरिया अभी सत एकम गायना करूँ पिया की नजरिया जादूबरी पिया की नजरिया जादूबरी मोहलियो मन प्रेम भर पावना जतन अब करिए आले पावना जतन अब करिए आले ना ही परे मोहे जे ඊළඟට ඔන්න අපි තවත් ගායන විශේෂයකට යොමු වෙනවා මේ මැදලයි කීත ගායනා කළාට පස්සේ ඕගොල්ලෝ දන්නවා දැන් 11 පන්තියට එනකොට අපි රාගවලට තාන අලංකාරත් ගායනා කරනවානේ ඔන්න මං යමන් රාගේ තාන අලංකාර කීපයක් දැන් ඕගොල්ලන්ට දකින්න තියෙනවා දැන් මේ තාන අලංකාර ගායනා කරනකොට දුවේ පුතේ අපි ගීත ගායනා කරපු වේගයට වඩා දෙගුණයක් වේගෙන් තමයි තාන අලංකාර ගයන්නේ. එතකොට අපි ගීතේ ගායනා කරන්නේ අර කලින් ගායනා කරපු සම ලයටමයි. එතකොට එක මාත්‍රාවකට මාත්‍රා දෙකක් වශයෙන් ගායනා කරනවා අපි තාන අලංකාර ගායනා කිරීමේදී. මේ තාන අලංකාර තුනක් මෙතන තියෙනවා. මේ තාන අලංකාර තුන මම අමිල සර්ත් එක්කලා ඔයගලන්ට මම ඉස්සලා ගයලා පෙන්නන්නම්. ඊට පස්සේ මම දූලා පුතාලට තාන අලංකාර ගායනා කරන ආකාරය स्वर वाली गायना कर ला गेला देना पिया की नजरे मेरे गमा पादा निसा निदा पामा गरिसा पिया की नजरे मेरे गमा पादा निसा निदा पामा गरिसा पिया की नजरे मेरे गमा पादा पामा गरिसा मेरे गामा पादा पामा गामा पामा गरिसा पिया की नजरे मेरे रेगा गामा मापा पामा मागा गरिसा पिया की नजरे मेरे रेगा गामा मापा पामा मागा गरिसा मेरे रेगा गामा मापा पामा मागा गरिसा पिया की नजरिया ඔන්න පුතේ මම තාන අලංකාර තුන ගායනා කරලා පෙන්නවා මම දැන් මේ තාන අලංකාරයක් මේ වේගයට වඩා ටිකක් අඩුවෙන් ඕගොල්ලන්ට ගයලා පෙන්නන්නම් ඕගොල්ලොනුත් ගයන්න පුහුණු වෙන්න අපි ඉස්සල්ලා ගීතය නැතුව තාන අලංකාර විතරක් ගයමු නෙරේ ගමා පදනිසනේ දපමගරසා දැන් අපි අර තාන අලංකාර ගීතෙත් එකම ගායනා කරනකොට තරමක් වේගින් ගායනා කරන්නේ කටට ස්වර ටික හුරු වෙන කන්දුවේ පුතේ ඔගොල්ලෝ ලය අඩුවෙන් ඉස්සලා අපි ගායනා කරලා හොඳට ස්වර ටික හුරු වෙලා පාඩම් වුණාම දෙසරයක් තුන්සරයක් කියනකොට අපිට එකම ස්වර ටික පාඩම් වෙනවනේ එතකොට අර ගීතෙත් එක්ක ඔයගලන්ට පහසුවෙන් ගයන්න පුළුවන් ඉස්සලා මාත් එක්කලා ටිකක් වේගය අඩුවෙන් අපි මේ තාන අලංකාරේ ගයමු නෙරේ ගාමා පදනේ සනේදා පාමා ගරේසා නෙරේ ගාමා පදනේ සනේදා පාමා ගරේසා ඔගලන්ට මතක ඇතිනේ දූපිතේ මම අර මුලින්ම ආරෝහණවරෝහණ ගයනකොට සරේගම පදනිසනේ දපමගරිසා කියලා මං කිව්වේ වේගෙන් ගායනා කරන්න පුරුදු වුණොත් තාන අලංකාර ගායනා කරනකොට එහෙම පහසු වෙනවයි කියලා අන්න දැන් එතෙන්ට තමයි ඇවිල්ලා ඉන්නේ නේරේගම පදනිසනේ දපමගරිසා අපි අර සොර සංගති ගායනා කළා ආලාප ගායනා කළා අන්න ඒ වෙලාවේදී මේ යමන් රාගේ සරිගා කියන සංගතියට වඩා වැඩිපුරම යෙදෙන්නේ නෙරේගා කියන සංගතියයි. සරිගා කියලා යෙදෙන්නේ නැතුව නෙමෙයි ගීතයේ සර්ගම් ගීතයේ ලක්ෂණ ගීතයේ යෙදෙනවා. මදලයි ගීතේ. නමුත් වැඩිපුර නෙරේගා කියන ස්වර සංගතිය තමයි යෙදෙන්නේ. නෙරේගා කියලානේ අපි ආලාප ගායනා කරෙත් අන්න ඒකත් දුවේ පුතේ යමන් රාගේ එක විශේෂ ලක්ෂණයක්. දැන් මේ තාන අලංකාර බලන්න මේ තාන අලංකාර තුනම පටන් ගන්න තියෙන්නේ නෙරේ කියලා. හොඳයි. ඔන්න මම
देवनी सोर में तान अलंकारे गायल पेन्नवा नेरे गामा पाधा पामा गामा पामा गरेसा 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 वो आकारे तर पुहनु नाम गायन पुलवां उन्हें बारे तुम वे निता अलंकारे नेरे रे गा गा मा मा पा पा मा मा गा गा रे सा नेरे रे गा गा मा मा पा पा मा मा गा गा रे सा नेरे रे गा गा मा मा पा पा मा मा गा गा रे सा नेरे रे गा गा मा मा पा पा मा मा गा गा रे सा उन्नो ये कारिंदु ये पुते ताना लंकार वेगे अडुवेन होंदट पुहुनु वेला ईट पस्से वेगेन ताना लंकार गायना करन्न पुलुवा දැන් අපි සාමාන්‍යයෙන් රාගයක් ගායනා කරනකොට සර්ගම් ගීත ගායනා කරා මධ්‍ය ලය ගීත ගායනා කළා ඊට පස්සේ තාන අලංකාර ගායනා කළා දැන් දුවේ පුතේ අපේ විෂය නිර්දේශයේ මේ අපි දැන් ওই ගායනා කරපු හින්දි ගීතය වෙනුවට සිංහල ගීත ඇතුළත් කරලා තියෙනවා අපි ඕනෑම ගීතයක් ගායනා කරනකොට දුවේ පුතේ මේ ඒකේ අර්ථය वचन वल तेरू अभी भाषा दंडवन अभी टटिका हंगी मत गायन पुलवा अभी हिंदी भाषा हेमोम दाने तोट सिंघल भाषा व्यंगीत अभी टीका दैने वा पुटा हंगी मेन गायन पुलवा निशा तमाय पासल विषय मालावट सिंघलिंग मध्यलाय गीते कतुकलती मंगिता मे गीते समहार विलाट गायना कर लेती अरे मम खाली गायना कर हिंदी गीते म सिंहल वचन साहित्य तो मैं मेघीते तीयन्ने अपि अमिल सर्ट कियुमु ताले त्वादने कल्ला पेन्नन्न कियला सादा कल्वांदी मी मा पाद युग सादा कल्वांदी मी मा पाद युग मैंने ने मागे पे मुगल तवा हलती दीनी दावरे बस यान माद आंदूरे लोग तवा हलती हिंदी हिंदी वाली में गुरु बिन कैसे गुण गावे गुरु बिन कैसे विविध गीतोगोलो गायना कर लेती वो हेम गीत दुए पुते मे यमन रागे संदा ओगोलांट प्रायोगिक परीक्षण कदी लिखित परीक्षण कदी भाविता कर पुलवा मे हेम गीत यमन रागे अणुतम रचना विलाती लंगट दुए पुते अभी ओगोलो हालती नो मे स्वर अभ्यास यमन रागे स्वर अभ्यास गायना कर पोडक पुहुनुमु मे स्वर अभ्यास गायना की राग गायना करंड तानालंकार गायना करंड तानालंकार ओगोलंट तानी निर्माणे करगान हेम देतम मना पीटु हलक लबिनो मे स्वराभ्यास गायना किरीम अपी मे स्वराभ्यास वल्ट पलटा कियला चियेनो कत होंदट मतक तियागन समहार वेलावट केटी प्रश्न वल्ट पलटा कियान्ने मोनवाटद कियला यटिन तव उत्तर कीपयक दीला स्वराभ्यास कियला दाला तियेन्न पुलुवन एतोट मे स्वराभ्यास वल्टम तमयि पलटा कियलत अपी हंदुन्नोन्ने एहेमनम् अपि मे स्वर अभ्यासेत् गायना करमु गा गा रे सा ने रे गा गा रे सा दूला पुतालक गायमु हा ने रे गा मा गा गा रे सा ने मम एक सरे अद्वे पुते एक दिगट कियल इवर वेला ओगोलंट गायल ने गायन अवस्थाव देन्नम्
गागारे सा नेरे गागारे सा नेरे गामा गागारे सा नेरे गामा पामा गामा गागारे सा नेरे गामा पदा पामा गामा गागारे सा नेरे गामा पदा नीदा पामा गामा गागारे सा नेरे गामा पदा नीसा नीदा पामा गामा गागारे सा टिकक පුහුණු වුණාම ඔයගලන්ට මේක ටිකක් වේගෙන් ගයන්නත් පුළුවන්. ඔන්න පුතේ දුවේ පුතේ මම ස්වර ඛණ්ඩයක් ගැයුවාම ඔයගොල්ලෝ ගයන්න. ගා ගා රේ සා නේ රේ ගා ගා රේ සා ගා ගා රේ සා නේ රේ ගා ගා රේ සා නේ රේ ගා මා ගා ගා රේ සා නේ රේ ගා මා පා මා ගා මා ගා ගා රේ සා නේ රේ ගා මා පා මා ගා මා ගා ගා රේ සා Nere gama pada pama gama gagare sa Nere gama pada pama gama gagare sa Nere gama pada nida pama gama gagare sa Nere gama pada nida pama gama gagare sa Nere gama pada nisa nida pama gama gagare sa Gagare sa nere gagare sa nere gama gagare sa nere gama pama gama gagare sa nere gama pada pama gama gagare sa nere gama pada nida pama gama gagare sa nere gama pada nisa nida pama gama gagare sa ඔන්නෝ යාකාරෙන් දුවේ පුතේ හොඳට සොර අභ්‍යාස එහෙම නැත්නම් මේ පල්ටා ගයන්න පුහුණු වෙන එකෙන් ඔයගලන්ට යමන් රාගය පිළිබඳව යමන් රාගේ තාන අලංකාර මැදලය සර්ගම් ඔය ඕනෑම ගීතයක් ගායනා කිරීමට හොඳ පිටුවහලක් එහෙම නැත්නම් හොඳ පුහුණුවක් ලැබෙනවා සොර අභ්‍යාස ගායනා කිරීම තුලින් එහෙමනම් අපි ඊළඟට බලමු දැන් මේ යමන් රාගයේ ලක්ෂණ ඇතුළත් වෙච්ච ගීත විශේෂයට අපි කියනවා ලක්ෂණ ගීත කියලා රාගයේ ලක්ෂණ ඇතුළත් ගීත විශේෂයට අපි කියනවා ලක්ෂණ ගීත කියලා යමන් රාගයේ අද ඔයගලන්ට මට උගන්වන්න ඇත්තටම කියලා දෙන්න තිබුණේ මැදලය ගීතේ සර්ගම් ගීතේ ස්වර අභ්‍යාස තාන අලංකාර වගේ දේවල් ඉතින් දුවේ පුතේ මම අවසාන වශයෙන් මේ සර්ගම් ගීතයත් ගායනා කරමින් අද පාඩම ඉවර කරලා මම ඔයගලගෙන් සමු ගන්නවා අපි ආයිත් දවසක වෙනත් පාඩමකින් ඔයගලන් හම්බ වෙන්න පුළුවන් මේ යමන් රාගේ ලක්ෂණ ගීතයත් මම ගායනා කරමින්ම ඔයගලගෙන් සමු ගන්න නීති විදිමෝ සුමధుර යම